YouTube channel. අද අපි අනුරාධපුර යන්නයි හදන්නේ. දැන් තමයි අපි හයිවේ දැම්මේ පාන්දර 3:25යි. අපි හයිවේ එකේ දැන් යන ගමන් හයිවේ හයියෙන් යන්නේ, පාර කවුරුත් නෑනේ. 100ට යන්නේ. මගදී අපි ඔයගොල්ලව හම්බ වෙන්නම්. බයි. ආරම ලස්සන වීව් එකක් තියෙනවා. අපි යද්දි දැක්කේ ගයිස් නිට්ටඹුව ටවුන් එකේ හරියටම. දැන් ගයිස් හොටෙල් එකට ගියාම හම්බ වෙන්නම්. හායි ගයිස්, ඔන්න දැන් අපි අනුරාධපුරයට ළඟයි. අපි යන පාර මාරම ලස්සනයි. මාරම වීව් එකක් තියෙන ගයිස්. මාරම ලස්සනයි. අපි හොටෙල් එකට යන්නේ දෙකට. හොටෙල් එකට ගියාම අපි ඔයගොල්ලෝ හම්බ වෙන්නම්. ගයිස් අපි හොටෙල් එකට යන ගමන් ඇත්තටම මේක හොටෙල් එක නෙමෙයි කබාන එකක්. ස්විමින් පූල් එක නම් ෆිල් වෙලා තින්නේ ගයිස්. මාරම ලස්සනයි. අපේ තව YouTube කෙනෙක් ඉන්නවා. එයා තමයි අල්ලන් ඉන්නේ. මේ තමයි එයා. කෝ ඉන්න මං පෙන්නන්න. හයි හයි. එයා පොඩ්ඩක් ලැජ්ජයි. නම් ගයිස් අපි ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද හොටෙල් එක තින්නේ කියලා. එයා කතා කරන්න. ඉතින් අපි යමු නේ ඉස්සරහට. අපි යමු ගිහිල්ලා අපි පූල් එකේ. කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න මල්ලිට සපෝට් එකක් දෙන්න නේද? ඔව්. සබ්ස්ක්‍රයිබ් කරන්න. ව්ලොග්ස් බලන්න ඔයාලා කමෙන්ට් කරන්න. ෂෙයා කරන්න. ගයිස් එහෙනම් අපි පොඩ්ඩක් නවත්තනවා. මං ඔයාලට පෙන්නන්නම් අපේ රූම් එක. දැන් මේ යන ගමන් ඇවිදන් මං ඔයාලට රූම් ටුවර් එකක් පෙන්නන්නම්. මේක ලොකු ස්විමින් පූල් එකක් තියෙනවා. අපි මුලින්ම පොඩ්ඩක් පූල් එකට යන්න හදන්නේ. පූල් එක පොඩ්ඩක් චෙක් කරන්න ඕනේ ගයිස්. මුලින්ම ඩීප් එකක්ද කියලා. මාරම ලස්සනයි ගයිස් පූල් එක. මේක නම තමයි, මේක මොන පූල් එක ළඟ යන්නේ බලමු මේක ගැඹුරයි. ගයිස් මිස්ටර් ගයියත් ඉන්නවා අර ඉන්නේ. උස නම් ඇති. අපි පොඩ්ඩක් අවුව නිසා පොඩ්ඩක් ටයිම් එක කියන්න හිතුවා ගයිස්. ගයිස් මිස්ටර් ගයියත් ව්ලොග් කරනවා ගයිස් අර. ගයිස් එහෙනම් එද්දි මං ඔයාලට අප්ඩේට් එකක් දෙන්නම්. පූල් එකේ බැහැලා ඉන්නේ ගයිස්. මං ඔයාලට පොඩි බඩක් පෙන්නන්නම්. ගාඩ් එකක් ඕනේ නෑ. මේ සයිකල නෑ වීඩියෝ කිව්වේ. ගයිස් මට ස්විමින් ඉගැන්නුවේ මෙන්න මෙයා. දැන් අපි මැංගෝ එකටයි යන්නයි හදන්නේ. රොනාල්ඩෝ. රොනාල්ඩෝ 7. You. Zoo එකක් දාන්න බා, සූ එකක් දාන්න බා. ෂා. අපේ මිස්ටර් ගයියත් ඉන්නවා ගයිස්. මං කාර් එක ගන්න යන්නේ. එහෙනම් යද්දි හම්බ වෙන්නම්. බයි. අපි දැන් කෑම කඩේට ආවා. කෑම කන්න. අපි ඕඩර් කරේ මේ කඩලගේ ස්පෙෂල් එකක් වුණා. මේ කඩේ නම තමයි ශ්‍රී දේවි කියලා හොටෙල් එක. මේ කඩේ ස්පෙෂල් එකක් තියෙනවා 5 දෙනෙක්ට. ඩ්‍රින්ක්ස් වලට ගත්ත කෝක්. තව කැරමල් පුඩින් එකක් ඩෙසර්ට් වලට. එහෙනම් කෑම එක ආවම අප්ඩේට් එකක් දෙන්නම්. බයි. දැන් නම් කෑම හම්බුණා. කෑම ටික නම් කෑම ගායි. මේ අමතක වුණා පොඩ්ඩක් ඔයාලට පෙන්නන්න. මස් කෑල්ලක් තියෙනවා. ලොකු එක අල්ල බලන්න. සුපිරි කෑම එක නම් රහයි. අපි ගත්තේ සී ෆුඩ් එකක්. හෙට උදේ නම් පූල් යන්න ඕන ගයිස්. දැන් කාලේ ඉවරයි ගයිස්. දැන් යන්නයි හදන්නේ අපි ගෙදර. එනයි කෑල්ල පටන් ගන්න හෙට උදේට පූල් එකේදී. අපි එහෙනම් බලමු හෙට උදේට. එහෙනම් බයි. අපි දැන් යන්නයි හදන්නේ. ඔය හොටෙලේ යන්න. බලමු මේ ගිහිල්ලා බලමු. අපි දැන් යන්නයි හදන්නේ, එක නගින්නයි යන්නේ. දැන් පිටත් වෙන්නයි යන්නේ අපි.. මුලින්ම අපි යන්න කන්න හදන්නේ බඩගිනි හොඳටම. ස්විමින් පූල් එකෙත් හිටියා. එහෙනම් අපි ගිහිල්ලා කඩේට ඔයාලට අප්ඩේට් එකක් දෙන්නම්. බයි. ගායිස්, දැන් අපි ගෙදර යන ගමන් අපි අනුරාධපුරේ ටවුන් ඔක්කොම පාස් කරලා ඉන්නේ. අද මං පොඩ්ඩක් නිදා ගන්න ආය හැරෙන්නේ ගෙදරදිම. එහෙනම් අදට මං ව්ලොග් එක නවත්තනවා. එහෙනම් බායි. ආයි මං දිග ව්ලොග් අරන් එන්නම්. බායි එහෙනම්.